හොඳයි. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Animal Lover YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න අදත් සුවිශේෂී වීඩියෝ එකක් අරගෙන තමයි එන්නේ. අද අපි සාලිය ප්‍රදේශයට කුකුල් පැටවුන් රැගෙන යනවා. ඉතින් ඒ අතරතුර අපි පුත්තලමේ, ඉතින් ඔයාලා දන්නවා පුත්තලම සුන්දර ස්ථානයක් මේ ස්ථානය. ඔන්න පුත්තලමේ කවුරුත් දැකලා ඇති. එහා පැත්තෙන් සුළම් මෝල් එහෙම පේනවා. ඉතින් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔන්න බොහොම සුන්දර ස්ථානයක්. මේ ස්ථානය අපි පොඩ්ඩක් ගිමන් හරින්න සහ මෙම වීඩියෝ එක කරන්න නැවතුණා. ඉතින් ඔන්න ඔයාලටත් මම පෙන්වන්න හැදුවා. ඉතින් ඔන්න අපි අද අරන් යන පැකේජ් එක ගැන මම කියන්නම්. ඉතින් ඔන්න සුපුරුදු පරිදි අපි කුකුල් පැටව් අරගෙන යනවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න අපේ ප්ලාස්ටික් බොක්ස් වල කුකුල් පැටව් ඉන්නවා. ඒ වගේම ප්ලාස්ටික් බොක්ස් වල විතරක් නෙමෙයි, අපේ කාඩ්බෝඩ් බොක්ස් වලත් සත්තු ඉන්නවා. අද ෆුල් පැකේජ් එකක් තමයි අරගෙන යන්නේ සම්පූර්ණම. ඉතින් මං ඔයාලට කියන්නම් මොනවද අපි ගාව දැනට අද අරගෙන යන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ සතුන්ට අවශ්‍ය සත්ව ආහාර ලබා දීමට, එහෙම නැත්නම් කුකුල් කෑම ලබා දෙන්න භාවිතා කරන බකට් ටික මේ තියෙන්නේ භාජනවල බොටම් ට්‍රේ එක, මේ තියෙන උඩ කොටස. ඒ විතරක් නෙමෙයි, මේ තියෙන සතුන්ට වතුර ලබා දෙන ට්‍රේ එක. ඒ වගේම ඒකේ සතුන්ට වතුර පුරවන බකටුත් තියෙනවා භාජන. ඉතින් මෙන්න අපේ මේ පාරිභෝගිකයාගේ, එහෙම නැත්නම් අපේ හිතවතාගේ ඉල්ලීම් පරිදි අපි මේ ටික අරගෙන යන්නේ. ඉතින් ඒ විතරක් නෙමෙයි, අද ෆුල් පැකේජ් එකක් තමයි අපි අරගෙන යන්නේ. මෙන්න අපි ඖෂධ වර්ගත් අරගෙන යන්නේ. මොකද මේ සතුන්ට ඉදිරියේදී මොනවා හෝ ගැටලුවක් ආවොත් ඒවටත් ගැලපෙන්න අපි ඖෂධ වර්ගත් අරගෙන යනවා එයාට. ඉතින් මොකද අපේ පාරිභෝගිකයාගේ ඉල්ලීම අනුව. ඉතින් ඒ විතරක් නෙමෙයි, අපි ඔයාලට පේන ඇති මේ වැක්සීන් අපේ අරන් යන එක. ඉතින් ඔන්න කන්ටේනර් එක. ඉතින් වැක්සීනුත් අපි අරගෙන යනවා. ඉතින් ඔන්න ඔයාලට බොහොම සුන්දර ප්‍රදේශයක ඉඳන් තමයි මේ වීඩියෝ එක අද අරගෙන එන්නේ. ඉතින් ඔන්න අපේ සත්තු ඉන්න ගමන් මම ඔයාලට පෙන්නන්නම් මෙන්න. ඉතින් අපේ වැක්සීන් ගැන ඔබලා දන්නවා, සතුන්ට ලබා දෙන්න ඕන එන්නත් තියෙනවා. ඉතින් මෙන්න මං වැඩි එළියට ගන්න නෑ. ඔයාලට පේනවා ඇති මේවා. ඉතින් ඔයාලා දන්නවා අයිස් වල තමයි අරන් යන්න ඕනේ, වැඩි අතින් එහෙම අල්ලන්න හොඳ නෑ. මේ සතුන්ට ලෙඩ රෝග එන එක වළක්වන්න ලබා දෙන එන්නත් තමයි ඒ අරගෙන යන්නේ අපි. ඒ වගේම මං කලින් කිව්වා සතුන්ට අවශ්‍ය වෙන බෙහෙත් වර්ගත් අරගෙන යනවා අපි. ඉතින් ඔන්න අද අපේ වාහනේ තමයි යන්නේ. ටිකක් ඔන්න වාහනේත් අපිලි වෙලා තියෙන. නමුත් අපි ලංකාවේ ඕනම තැනකට ඔයාලට අපි දන්නවා, ඔයාලා දන්නවා අපි අරගෙන යනවා. ඉතින් අපේ සත්තු ටිකත් බොහොම හොඳින් නිරෝගීව ඔයාලට පේනවා ඇති ඉන්න විදිහ. ඉතින් ප්‍රදේශය මං පෙන්නන්නම් නැවතත් ඔයාලට මේ සුන්දර ස්ථානය. ඉතින් ඒ අතරතුර ඉතින් සුපුරුදු පරිදි කියන්නම්, ඔයාලා දන්නවා අපේ ඇනිමල් අවා ප්‍රොඩියුසර්ස් ආයතනය, එහෙම නැත්නම් ඔයාලා එකතු වෙලා ඉන්න ඇනිමල් අවා චැනල් එක. ඉතින් ඔබට අවශ්‍ය ඕනෑම වර්ග කුකුල් පැටයෙක්, දවසේ පැටව්, ඒ වගේම වර්ධනය කරන ලද පැටව්, ඒ කියන්නේ සතිය, සති දෙක, සති තුන, මාසය, ඒ වගේ වර්ධනය කරපු පැටවුත් අපි ගාව ඉන්නවා. RIR ඔයාලා කියන RIR කියන දුඹුරු බිත්තර දමන කිකිලි පැටවුන්, ඒ වගේම සුදු බිත්තර දමන කිකිලි පැටවුන්, ඒ වගේම ගම් කිකිලි පැටවුන් සහ ඔය සුරතල් සතුන් ඕනම වර්ගයක් අපි ගාව ඉන්නවා. ඉතින් අපිට කතා කරන්න මගේ නම්බර් එක තමයි 0783 451 494, 0783 451 494. ඉතින් ඔබටත් මේ වගේ නිවැරදිව කුකුල් පාලනය කරන්න කැමති නම් අදහසක් තියෙනම් අපිත් එක්ක එකතු වෙන්න. ඔබට අපි කුකුල් පැටව් විතරක් නෙමෙයි දෙන්නේ, අපේ දැනුම සහ ඔබට අවශ්‍ය සියලුම දේවල් අපි ලබා දෙනවා. දැන් මෙම ගොවි මහතරත් අපි අරගෙන යනවා කුකුල් පැටව් වගේම ඒ වතුර භාජන, කෑම භාජන, ඒ වගේම අවශ්‍ය ඖෂධ, එන්නත් වර්ග. ඉතින් මේ හැම දේම අරන් යන්නේ අපි නිරන්තරයෙන්ම ඔබගේ ගොවිපළට ඇවිල්ලා හොයා බලලා අධීක්ෂණය කරනවා. ඔබගේ සියලු දේවල් අපෙන් පැටව් ගත්තොත් අපි අතාරින්නේ නෑ. ඉතින් අනිවාර්යයෙන්ම හොයලා බලලා හැම දෙයකටම උදව් කරනවා. ඉතින් අපි දැන් මේ ගාල්ල ඉඳන් ඔයාලා දන්නවා සාලියව ඉතින් දුර බැහැර ප්‍රදේශ වුණත් අපි ලංකාවේ ඕනම තැනකට අස්සක් මුල්ලක ඕනම තැනකට ඔබ පැටව් ඉල්ලුවොත් අරගෙන එනවා. ඉතින් මෙන්න, ඔයාලට පේනවා ඇති අපි මේ සුන්දර ප්‍රදේශයේ ඉඳගෙන අපි බඩු ටික අරන් යනවා. ඉතින් පොඩ්ඩක් ගිමන් හරින්න මෙතන නැවතුනේ. ඉතින් එහෙනම්, නැවතත්, ඔබට ඉල්ලීමක් කරනවා අපේ channel එකත් subscribe කරන්න කියලා. අපි හැමදාම කියනවා වගේ. ඉතින් අනිවාර්යයෙන්ම අපේ channel එකේ තියෙන තවත් ගොඩක් වීඩියෝ, ලස්සන වීඩියෝ, ඒ වගේම ඔබට, දැනුමට ලබා ගන්න පුළුවන් වීඩියෝ තියෙනවා. ඉතින් ඒවත් බලන්න. ඒ වගේම ඔබට කුකුල් පැටව් සම්බන්ධව ඕනම කුකුල් පැටව් වර්ගයක්, ඒ වගේම ඖෂධ උපකරණ සහ ඔබගේ ගොවිපළ නිරීක්ෂණය කරගන්න, ඒ වගේම ඔබට මේ වගේ අලුතෙන් කුකුල් පැටව්. කුකුල් පාලනය සිදු කිරීමට කැමැත්තක් දක්වනවා නම් අනිවාර්යයෙන්ම මට කතා කරන්න. ඉතින් එහෙනම් මගේ නම්බර් එක තමයි 0783 451 494, 0783 451 494. විශ්වාසයෙන් කුකුල් පැටව් මිලදී ගැනීමට අප ආයතනයට අමතන්න. එහෙනම් තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු.